මේ ලෝකේ අපි දන්නවට වඩා නොදන්න දේවල් ගොඩක් තියෙනවා. අදටත් මිනිස්සුන්ට පැහැදිලි කරගන්න බැරි වුණ සිද්ධීන් මේ අතර වෙනවා. ඉතින් හැමදාම වගේ අදත් මම ඔයාලට ගෙනාවේ කැමරාවට සටහන් වුණු අద్භූතම සිද්ධීන් කීපයක්. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මේ වීඩියෝ එකේ පෙන්නන්නේ යාළුවෝ වගයක් පාටි එකක් දාන ගමන් ඉන්නවා. මේ පාටි එක එන්ජොයි කරන ගමන් මේ කට්ටිය සින්දුවක් කියන්න පටන් ගන්නවා. මෙතන හිටපු පුද්ගලයෙක් මේක මතක සටහනක් විදිහට තියාගන්න ඕන නිසා මේ සිද්ධිය වීඩියෝ කරනවා. මෙතන ඉන්න කවුරුත් නිකමටවත් හිතන්න නැතුව ඇති ඒ ගත්ත වීඩියෝ එකේ මේ වගේ අద్භූත සිද්ධියක් රෙකෝඩ් වෙයි කියලා. හොඳ අවධානයෙන් බලද්දි තමයි එයාලත් මේ දේ දැකලා තියෙන්නේ. ඔයාලත් මේ වීඩියෝ එක බලන ගමන් මේ වීඩියෝ එකට ලයික් එකකුත් දාන්න. කැමරාව ශාලාව පැත්තට හැරවෙද්දි කළු පාට හෙවණැල්ලක් වගේ එකක් ඉස්සරහින් යනවා අපිට හොඳටම පේනවා. තප්පර කීපයක ක්ෂණික වේගෙන් තමයි ඒක එතනින් යන්නේ. ඔයාලට මේක සම්පූර්ණ වීඩියෝ එක බලන්න කරන්න තියෙන්නේ අපේ TikTok page එකට ගිහිල්ලා මෙන්න මේ අයිකන් එක ක්ලික් කරන්න.